ආයුබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පියන් රෝල් හදාගන්න විදිය. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට මොනවද අවශ්‍ය වන්නේ කියලා. මම අරගෙන තියෙනවා පාන් පිටි 500ක්, සීනි ග්‍රෑම් 50යි, බටර් ග්‍රෑම් 50යි, ඊස් තේ හැලි 2යි, ලුණු තේ හැලි 2යි, අනා ගන්න වතුර අරන් තියෙනවා. දැන් පාන් පිටි එකට ලුණු, සීනි, ඊස්ට්, බටර් එකතු කරගන්නවා. දැන් හොඳින් කලවම් කරගමු. දැන් වතුර ටික ටික දාගෙන මේ විදිහට අනා ගන්න ඕන. වතුර වැඩි කරගන්න එපා. දැන් මේ ඩෝ එක පිරිසිදු ටයිට් එක තියාගෙන හොඳට මේ විදිහට අනා ගන්නවා. විනාඩි 10ක් මේ විදිහට අනා ගන්න ඕන. අතේ ඇරෙනවා වගේ නම් පිටි ටිකක් අතේ ගා ගන්න පුළුවන්. දැන් අනාගෙන ඉවරයි. දැන් මේ ඩෝ එක පැය 6ක් විතර හොඳට වහගෙන තියාගන්න ඕන. පැය 6කට පස්සේ මේ තියෙන්නේ දැන් මේ ඩෝ එක බෝල 6කට වෙන් කර ගන්නවා.
විදිහට තුනී කරගමු. දැන් මේ විදිහට රෝල් කරගන්නවා. දැන් විනාඩි 45ක් පිපෙන්න තියාගන්න ඕනේ. දැන් තැටියට තෙල් ගාගමු. විනාඩි 45කට පස්සේ මේ විදිහට මම සීනි ගාගන්නවා. දැන් තැටියෙන් තියාගමු. දැන් oven එකට දාගමු. සෙල්සියස් අංශක 210ට තියාගෙන උඩ යට දාගෙන විනාඩි 15ක් තියාගෙන බේක් කරගන්නවා. දැන් විනාඩි 15කට පස්සේ දැන් ඕෆ් වුණා. මේ මං හදාගත්ත පියන් රෝල් ඔයත් හදලා බලන්න, යාළුවන්ට ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹුවාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.